අයියේ මගේ නම නම් මේ ගයාන් දිනුත් කුමාර. මට ඕනි දෙයක් කරන්න පුළුවන් අයියේ. මොනවද බුලත් සර් මේ කියන කට කැඩිච්ච කතා? ඇයි ළඟසිංහ මහත්තයෝ? තමුසේ මාර මිනිහෙක්. අපි මේ අලුත් ගුලා පන්න ගන්න උත්සාහ කරනවා තමුසුව සරමස්සේ දාගත්තද? මොනවද සර්? ගුරුවරු කරන දේවල්ද? ඈ? නෑ. මං මගේ ක්‍රමයට මේ ගම වෙනස් කරනවා. සර් මං පොඩි ප්‍රශ්නයක් අහන්නද? සර් කොහොමද ඔච්චර ඔය පාතාල කාරයෝ ගැන දන්නේ? පාතාල කාරයෝ? පාතාලවරු. පාතාලවරු පාතාලවරු. පාතාල සාමාජිකයෝ. පාතාල සාමාජිකයෝ. මං අහන්නේ ඉතින් මානවී ටීචර් ඉස්කෝලේ ඇරිලා ගෙදර ගිහින් මොකද කරන්නේ? සාමාන්‍යයෙන් ඉතින් මගේ වයසේ ගෑනු ළමයි කරන දේවල්ම තමයි. මිස්ගේ වයස අනිත් ගෑනු ළමයි නම් ගෙදර ගිහින් මොකද කරන්නේ? ඉස්කෝලේ ඇරිලා..